සුබ දවසක් යාළුවනේ. ඔන්න යාළුවනේ ඔයගලන්ට thumbnail එකේ දාලා තියෙනවා register වුණේ ගමන් TRS 500ක් සහ දිනපතා 100ට 6.14ක පොලියක් ලබා ගන්න පුළුවන් අලුත්ම site එක කියලා. ඔන්න යාළුවනේ අද තාම දවසක් වගේ එන්නේ ඇවිල්ලා site එක. ඉතාමත් හොඳ site එකක් යාළුවනේ. ඔයගලන්ට register වුණේ ගමන් TRS 500ක් ලැබෙනවා. ඒ වගේමයි ඔයගොල්ලෝ කරන deposit එකට දිනපතා පැය 24 106.14 ගානේ පොලියක් අපට විඩ්‍රෝ කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ site මම කිහිපයක්ම ඕගොල්ලන්ට ගෙනාවා. ඉතින් මීට දවසකට කලිනුත් ගෙනාවා site එක. හොඳටම විඩ්‍රෝ ගෙවනවා මේ වෙනකොට. ඉතින් වැඩ කරන කට්ටිය අනිවාර්යෙන් දන්නවා. ඉතින් එන වැඩි කතා නැතුව අපි අද site එකට යමු. ඉතින් අපිත් එක තාමත් එකතු වෙලා නැත්නම් යාළුවනේ. යාට තියෙන රතු පාට subscribe button එක press කරලා එහා පැත්තේ තියෙන bell icon එක all කරලා තියාගෙන ඉන්න. එතකොට අලුතෙන් එන emoney site වල අප්ඩේට් ඔයගලන් notification හරහා දැනගැනීමේ හැකියාවක් තියෙනවා අපි වීඩියෝ දැම්මේ සැනින්ම. ඉතින් මේක තමයි යාළුවනේ site එක. ඉතින් මේ වගේ site කිහිපයක්ම මම ඔයගලන්ට ගෙනවා. තාමත් හොඳට payment ගෙවනවා. ඉතින් මේ site එකේ නම තමයි යාළුවනේ TRS staging කියන site එක. ඉතින් මේක අලුත් site එක. තාම දවසක් වගේ වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේකේ register වෙන්න ඕනි. ඉස්සෙල්ලාම account එකක් හදා ගන්න ඕනි. ඉතින් මම pin description එකේ දාන්න නෑ යාළුවනේ link එක. ඉස්සරහට මොකද මේ YouTube එකෙන් ගැටලු වෙනවා. ඒක නිසා මම යාළුවනේ අද සිට ඔයගලන්ට pin comment කරනවා link. මම අන්නේ link එක click කරේ ගමන් fastම ඔයගලන්ට මේ site එක open කරගන්න පුළුවන්. open උනේ ගමන් ඉස්සෙල්ලාම register form එක තමයි open වෙන්නේ. ඉතින් ඔයගලන්ට මේක PC එකකින් වගේම phone එකනුත් කරන්න පුළුවන්. මොකද website එකක් නිසා ඔයගොල්ලෝ අන්නේ link එකෙන් ආවම ඉස්සෙල්ලා register form එක open වෙනවනේ. ඉස්සෙල්ලාම ඉල්ලනවා phone number එක. ඔයගොල්ලෝ phone number එකක් දෙනකොට මම මේ WhatsApp number එකේ තියෙන මගේ WhatsApp number දීලා තින්නේ. අන්නේ විදිහට ඔයගොල්ලෝ WhatsApp number ඔයගොල්ලෝ number එක දෙන්න යාළුවනේ බිඳුව නැතුව එහෙම ගැටලුවක් නැහැ. ලංකාව විදිහටම phone number එක දෙන්න. ධන 94 ඕනිත් නැහැ. ඊගාවට යන්නේ password එකක් ඉල්ලනවා. ඔයගොල්ලන්ට කැමති strong password එකක් දෙන්න log වෙන password එක විදිහට. ඊගාවට යාළුවනේ security password කියලා ඉල්ලනවා. security password කියන්නේ යාළුවනේ අපි මේ site එකේ විඩ්‍රෝ කරනකොට මේගොල්ලෝ password එකක් ඉල්ලනවා. අන්නේ password එක තමයි මෙතෙන්ට දෙන්න ඕනි. ඉතින් ඕගොල්ලෝ ඒකටත් log වෙන්න දෙන password එකම දෙන්න. ඊට පස්සේ මෙන්න මේ tick එක නිල් පාට වෙලා තියෙනවා නම් අවුලක් නැහැ. නිල් පාට කළා sign up කියන කොට click කරන්න. ඊට පස්සේ account එකක් හැදෙනවා. දැන් බලමු අපේ account එකට log වෙලා. මේ sign in කියලා තියෙනවා. අන්නේ button එක click කරන්න. ඊට පස්සේ ඕගොල්ලෝ දුන්න phone number එක දීලා register වෙන්න දුන්න password එක දීලා login කියන එකට click කරන්න. ඊට පස්සේ සාර්ථකව අපේ account එක open වෙනවා. මේක තමයි dashboard එක. ඉතින් මේ dashboard එක උඩින්ම පෙන්නනවා ඔයගොල්ලන්ට register වුණේ ගමන් TRS 500ක්. බෝනස් එකක් විදිහට ඒක හම්බෙන්නේ. එතකොට යාළුවනේ කොහොමද අපි මේක දවසකට 106.14 ගානේ පොලියක් අපි විඩ්‍රෝ කරගන්නේ. ඉතින් මේගොල්ලෝ වෙනම යාළුවනේ ට්‍රේඩ් කරනවා. ඉතින් අපි මේක අනිවාර්යෙන් ඩිපොසිට් එකක් කරන්න ඕනේ. ඩිපොසිට් එකක් කරන මුදලෙන්. ඕගොල්ලෝ හිතන්නකො උදාහරණයකට අර මං ඉස්සෙල්ලා කිව්වේ site එක වගේමයි. උදාහරණයක ඕගොල්ලෝ මේක TRS 100ක් ඩිපොසිට් කරනවා. TRS 100ක් ඕගොල්ලන්ට ඩිපොසිට් කරාට පස්සේ යනවා ඕගොල්ලන්ට දවස ගානේ 106. TRS 100න් 106.14 ගානේ ඕගොල්ලන්ට විඩ්‍රෝ කරන්න පුළුවන්. ඒ කියන්නේ TRS 100ක් ඕගොල්ලෝ මේකට ඉන්වෙස්ට් කරොත් එහෙම ඕගොල්ලන්ට පැය 24න් 24 TRS 6.14 ගානේ ඕගොල්ලන්ට විඩ්‍රෝ කරන්න පුළුවන්. හරිද? අන්න ඒ වගේ ඉතින් ඉස්සෙල්ලා site එකේ 105යිනේ පොලිය අපට දුන්නේ. මේක 106.14ක පොලියක් දෙනවා. ඉතින් ඉස්සෙල්ලාම මේකේ මම ඕගොල්ලන්ට ඩිපොසිට් එක ලයිව් කරලා පෙන්නනවා. මම මෙතනින් ඩිපොසිට් යනවා. ඩිපොසිට් ගිහිල්ලා මේ වගේ අපිට ජෙනරේට් කරලා දෙනවා ඩිපොසිට් කරන අපිට ඇඩ්‍රස් එක මේ වගේ TRS ඇඩ්‍රස් එකක්. හරිද? මම මේක tron link wallet එකෙන් තමයි මේකට මම ඩිපොසිට් කරන්නේ. ඉතින් මම tron link wallet එක ඕපන් කරගන්නවා. ඉතින් යාළුවෝ මම කිසිම තැනක් ස්කිප් කරන්නේ නැහැ. කිසිම තැනක් කපා කොටා දාන්නේ නැහැ මම වීඩියෝ එකේ. ඉතින් ඔයගලන් සම්පූර්ණම වීඩියෝ එක දෙනවා. ඉතින් මගේ TRS මම මේකට ඩිපොසිට් කරන්නේ මගේ tron link wallet එකෙන්. ඉතින් ඕගලන්ට මේක TRS ඩිපොසිට් කරනකොට ඕගලන්ට පුළුවන් මේක TRS දෙකේ සිට මේකට ඩිපොසිට් කරන්න පුළුවන්. ඒ කරන ඩිපොසිට් එකේ අනුව තමයි ඕගලන්ට පැය 24 මේක විඩ්‍රෝ කරන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට ඩිපොසිට් ආවට පස්සේ මේ වගේ ජෙනරේට් කරලා දෙනවා TRS ඇඩ්‍රස් එක. මම මේ කෝපි කරගන්නවා. ඔයගොල්ලෝ තන්නේ ආයේ කොපි කරගෙන ඕගලන්ට පුළුවන් percent pay ගිණුමෙන් උනම් මේකට ඩිපොසිට් කරන්න ඕනිම TRS
wallet එකකින් මේක deposit කරන්න පුළුවන් මෙන්න මේ address එකට. ඉතින් මම මෙතනින් දැන් TRS 30ක් මම මේකට deposit කරනවා. හරිද? ඉතින් මම මෙතනින් යාළුවනේ TRS තෝරගන්නවා. TRS තෝරගෙන send කියන එකට click කරනවා. send කෙනෝට click කරලා පස්සේ අපේ address එක වෙනවා. මම මෙතනින් address එක paste කරනවා. paste කළා මම මෙතනින් යාළුවනේ TRS 30ක් කියලා දෙනවා. ඊට පස්සේ මම send කියනවා. send කරාට පස්සේ ඉස්සරහට යනවා. ඊට පස්සේ successful කියලා වැටුණා. ඒ කියන්නේ transfer එක fail වුණා කියලා කියන්නේ. ඉතින් අපි බලමු කොච්චර ආයිද අපිට මේ deposit එක වෙන්න කියලා. ඉතින් ඒ අතරතුර මම ඕගලන්ට මේ site එක ගැන පැහැදිලි කිරීමක් කරන්නම්. ඉතින් අර මම වෙන්දාගෙන මීට කලින් ගෙනාවු site වගේම තමයි ඒ site වල නම් ඒ හැම site එකක මීට කලින් site 3ක් මම ඕගලන්ට ගෙනාවා. ඒ site තුනේම යාළුවනේ ඕගලන්ට දවසකට 100%ක පොලියන්නේ ලැබෙන්නේ ඕගොල්ලෝ කරන deposit එකෙන්. ඉතින් මේක නම් 6.14ක පොලියක් ලැබෙනවා. එතකොට ඕගොල්ලෝ හිතනවා ඇති අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ කොහොමද මේක අපි මෙතන අපිට register bonus එක TRS 500යිනේ තියෙන්නේ. එතකොට ඕගොල්ලෝ මේකට TRS 100ක් invest කරනවා. හරිද? TRS 100ක් invest කරාම මේ ඒ invest එකම මෙතෙන් තමයි එකතු වෙන්නේ. එතකොට TRS 600ක් වෙනවා. ඒ TRS 600 යාළුවනේ තව අපිට පැය 24 මේ බෝනස් එකට එකතු වෙනවා. එකතු කරගන්න ක්‍රම දෙකක් තියෙනවා. ඔටෝම එකතු වෙනවා. මෙතන තියෙන බැලන්ස් එකෙන් පොලියක් හැදෙනවා. මෙන්න මෙතන තියෙනවා මේ ස්ටේරින් කියලා. ඒ කියන්නේ අපි ගනුදෙනු කියන එක තමයි. යන්නේ කික්කාට පස්සේ මෙතනින් කියනවා 114ක අපිට පොලියක් ලැබෙනවා ඩේලි කියලා. ඉතින් මේගොල්ලෝ යන අපි කරන ඩිපොසිට් එකෙන් මේගොල්ලෝ ට්‍රේඩ් කරනවා. මේගොල්ලෝ ට්‍රේඩ් කළා එන ප්‍රොෆිට් එක තමයි අපිට දෙන්නේ 6.14ක් හැමෝටම පැය 24. ඉතින් මෙතන වෙනම අපිට තව බෝනස් එක එකතු වෙනවා අපේ තියෙන බැලන්ස් එකේ. ඒක අපිට ගන්න පුළුවන් තව අපිට මේ ටෝටල් බැලන්ස් එකට. ඒ කියන්නේ බෝනස් බැලන්ස් එකට. ඉතින් අපි ඒක තමයි දවසෙන් දවස විත්ඩ්‍රෝ කරන්න අපි මේක ඩිපොසිට් එකක් කරන්න ඕනේ. ඉතින් මේක ඩිපොසිට් එක වෙලාද කොහෙද තියෙන්නේ? අනිවාර්යෙන් එන්න ඕනේ දැක්මනේ. ඉතින් අපි බලමු කොච්චර ආයිද මේක ඩිපොසිට් එක වෙන්න කියලා. 30ක් තමයි මම ඉන්වෙස්ට් කරේ. අව යා තාම නෑ ඩිපොසිට් එක සක්සස්ෆුලි නෑ තාම. ඉතින් ඒ තුරු මම ඕගලන්ට ඩිපොසිට් එක වෙලාවම රිවර්ස් කරාට පස්සේ මේ තියෙන ඩිපොසිට් එක සාර්ථකව 30ක් ඇඩ් වෙලා තියෙනවා මෙතන. එතකොට දැන් බලමු මගේ අතන බෝනස් එකට දැන් එකතු වුණා දැක්ක නේද? TRS 530ක් වෙලා දිනවා. මගේ ඩිපොසිට් එක මෙතෙන්ටම එකතු වුණේ. එතකොට දැන් බලමු අපි විඩ්‍රෝ ගිල්ලා. විඩ්‍රෝ ගියාට පස්සේ දැන් මට දවසකට TRS 1.5ක් විඩ්‍රෝ කරන්න පුළුවන්. ඕගොල්ලෝ රෙජිස්ටර් වුණේ ගම ඕගොල්ලෝ මෙතන ඩේලි ලිමිට් එක 0 ඇත්තේ. කියන්නේ දවසකට එකක්ව විඩ්‍රෝ කරන්න බෑ. ඕගොල්ලන්ට මෙතන විඩ්‍රෝ කරන්න තමයි මම කිව්වේ මේකට ඩිපොසිට් එකක් කරන්න ඕනි කියලා. හරිද? ඕගොල්ලෝ මේකට ඩිපොසිට් එකක් කරන ගානෙන් තමයි 6.14ක අපිට පොලියක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ සාමාන්‍ය TRS 1000ක් මේකට ඉන්වෙස්ට් කරොත් එම දවසකට 6.19 දවසකට 6.14 ගානේ ඕගොල්ලන්ට පොලියක් ලැබෙනවා. ඒ වගේම තව මතක් කිරීමක් කරන්න ඕනේ. මම මේ ගෙනාවේ සයිට් ඔක්කොගෙම දවස ගානේ ඕගොල්ලෝ විඩ්‍රෝ ගන්න ඕනේ යාළුවනේ. එකතු කරලා ගන්න ඉන්න එපා. මොකද අපිට දවසකට දෙන ප්‍රමාණය තමයි. මේක එකතු වෙන්නේ නැහැ මෙතෙන්ට. ඩේලි ලිමිට් කියලා නේ කියන්නේ. ඒක නිසා ඕගොල්ලෝ දවස ගානේ ලොග් වෙලා මේ කරන සයිට් වල ඕගොල්ලෝ ඩේලි ලිමිට් එක විඩ්‍රෝ කරගන්න අනිවාර්යයි. එකතු වෙන්නේ නැහැ යාළුවනේ. අන්න ඒක නිසා දවස ගානේ ඕගොල්ලෝ ඩේලි විඩ්‍රෝ ගන්න ඕනේ. හරිද? ඉතින් ඊටමත් හොඳ සයිට් එකක් මේකේ. ඉතින් ඕගොල්ලෝ වැඩ කරගෙන යන්න. ඉතින් ඕගොල්ලන්ට මේක ඩිපොසිට් කරන්න තමයි ඕගොල්ලන්ට දවස ගානේ මේ ලිමිට් එක වැඩි වෙන්නේ. මම ඕගොල්ලන්ට සම්පූර්ණ දේ දුන්නා. ඒ වගේම තව ඕගොල්ලෝ මේ බෝනස් එකට තව කොයින් එකතු කරගන්න පුළුවන්. තව ක්‍රමයක් තියෙනවා කිව්වනේ. අපිට මේ ට්‍රේඩ් කරලා ගන්න ප්‍රොෆිට් එකට අමතරව මෙන්න මෙතන තියෙනවා ෂෙයා කියලා. අන්න ඒගොල්ලෝ එක්කන්න. ඒගොල්ලෝ එක්කාට පස්සේ යාළුවනේ මේගොල්ලෝ අපිට මෙන්න මෙයාගේ ජෙනරේට් කරලා දෙන wallet add link එකක්. අපේ referral link එකක්. මෙන්න මේ referral link එක යාළුවන්ට ෂෙයා කරලා ඒ යාළුවා add කරන්න අපිට වෙනම අර බෝනස් එකට එකතු වෙනවා යාළුවනේ. ඕගොල්ලන්ට ඒක විස්තරෙන් මම පෙන්නන්නම්. මෙන්න මෙතන contract ගියාට පස්සේ ඒගොල්ලෝ සඳහන් කළාම තියෙනවා මෙතන අපිට sign up බෝනස් එක විස්තරය මෙතන දාලා තියෙනවා. මෙතන දාලා තියෙනවා අපි ඩිපොසිට් කරන්න ඕනි ක්‍රමය. ඒ වගේම අර ප්‍රොමෝෂන් ඒ කියන්නේ රෙෆරල් ප්‍රෝග්‍රෑම් එකේ මෙතන සඳහන් කරලා තියෙනවා රෙජිස්ටර් වුණේ ගම එක්කනේ පළවෙනි ලෙවල් එකේ රෙජිස්ටර් බෝනස් එක
TRS 30ක් ලැබෙනවා. ඊගාට දෙවෙනි ලෙවල් එකේ 20ක්, තුන්වෙනි ලෙවල් එකේ 10ක්. ඒ කියන්නේ ඕගොල්ලෝ රෙජිස්ටර් කරවගත්තොත් ඕගොල්ලන්ට තව කවුරු හරි ඕගොල්ලන්ගේ බැලන්ස් එකට 30 ගානේ 20 ගානේ 10 ගානේ එකතු කරගන්න පුළුවන්. අන්න එහෙම මේගොල්ලෝ සඳහන් කරලා තිනවා. ඕගොල්ලන්ට මේ විස්තරේ බලා ගන්න පුළුවන්. මේගොල්ලෝ සඳහන් කරලා තිනවා. ඉතින් දැන් මම ඕගොල්ලන්ට මේකේ විඩ්ඩෝ එකක් දැන් අපිට මේක ඩිපොසිට් එකක් කරේ ගාම විඩ්ඩෝ එකක් දාගන්න පුළුවන්. මොකද අපි තාම ඕපන් කරලා නැහැනේ මේකේ. ඕගොල්ලෝ මේක ඩිපොසිට් එකක් කරේ ගාම විඩ්ඩෝ එකක් දාගන්න පුළුවන්. දැන් ඕගොල්ලෝ විඩ්ඩෝ එක දැම්මේ වෙලාවේ තමයි ආපහු හෙට ඒ වෙලාව පහුණාට පස්සේ තමයි ආපහු විඩ්ඩෝ එක ගන්න පුළුවන්. හරිද? දැන් මට 1.5ක් විඩ්ඩෝ ගන්න පුළුවන්. මම tron link wallet එක තමයි විඩ්ඩෝ කරන්නේ. ඉතින් මගේ දැන්ට තියෙන බැලන්ස් එක කීයද කියලා බලමු. ඔය දැන්ට තියෙන මගේ 62 462යි TRS ඕගලන්ට බලා ගන්න පුළුවන්. දැන් මම මේකේ wallet address එක මේ වගේ copy කරගන්නවා. copy කරගෙන නැවතත් මම home යනවා. home ගියාට පස්සේ යාළුවනේ මෙතන මම withdraw යනවා. withdraw ගියාට පස්සේ මෙතනින් basic account කියලා තෝරා මෙතන limit එක ඔටෝම වැල්ලා තියෙනවා. මෙතනින් අපට ඕනේ wallet එකකට withdraw ගන්න පුළුවන්. මම tron link wallet එක තමයි ගන්න. ඒක මම කියවන balance එක TRS 462යි තියෙන්නේ. ඉතින් මෙතෙන්ට දෙන්න ඕනේ යාළුවනේ ඕගොල්ලෝ රෙජිස්ටර් වෙනකොට අර security code කියලා තිබ්බනේ. අන්නේ code එක අනිවාර්යෙන් දෙන්න ඕනේ. සස්සස් කියලා වැටුණා. ඉතින් මෙන්න මෙතන waiting කියලා වෙලා තිනවා. ඉතින් විඩ්ඩෝ එක දැන් දැම්ම එක ඕගොල්ලන්ට බලා ගන්න බල live මම කරේ. ඉතින් දැන් බලමු අපේ tron link wallet එකට කොච්චර වෙලාවේද මේක විඩ්ඩෝ එක එන්න කියලා. ඉතින් අන්තිමට මට මේක විඩ්ඩෝ එකක් ඇවිල්ලා තියෙන්නේ මේ දැන් මේක ඩිපොසිට් එක කරපු එක තමයි අන්තිමට තියෙන්නේ. ඔයගලන්ට බලන්න පුළුවන් මේ ඔයගලන්ට බලන්න පුළුවන්. දැන් බලමු මේක අපිට විඩ්ඩෝ එක එන්න කොච්චර වෙලාවක් යයිද කියලා. ඉතින් මම ඒතුරු මම වීඩියෝ එක ස්ටොප් කරන පොඩ්ඩක්. ඔය යාළුවනේ සාර්ථකව මට සාමාන්‍ය විනාඩි 3ක් වගේ මට විඩ්ඩෝ එක එන්න ගියා යාළුවනේ. විඩ්ඩෝ එක සක්සස්ෆුල් කියලා වෙලා තියෙනවා. ඒතකොට tron link wallet එකට බලමු ගිහිල්ලා 62යි ගාණක් වෙලා තියෙනවා මේ තියෙන්නේ. TRS 1.5ක් ඇවිල්ලා තියෙනවා. මේ ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. මේ ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. අන්න ඒ වගේ දැන් මට ආපහු විඩ්ඩෝ ගන්න පුළුවන්. මට ඊළඟ දවසේ මේ වෙනකොට තමයි මේ වෙලාව පහුණාට පස්සේ මට ආපහු හෙට විඩ්ඩෝ එක ගන්න පුළුවන් 1.5ක්. අන්න ඒ වගේ ඔයගොල්ලන්ට විඩ්ඩෝ එක ගන්න පුළුවන්. ඉතින් අන්න ඒ වගේ ඔයගොල්ලන්ට මේ ඩේලි ලිමිට් එක වැඩි කරගන්න ඔයගොල්ලන්ට විඩ්ඩෝ දාන්න පුළුවන්. ලිමිට් එක වැඩි වෙනවා. අන්න ඒ වගේ ඔයගොල්ලන්ට මේකේ පොලියක් ලබා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් දවසකට 106.14ක පොලියක් යන ලොකු පොලියක්. ඒක අපිට ගොඩක්